අද 2026 ජූනි 24 වෙනිදා. අදත් අපි කතා කරනවා අපේ ජීවිතේ සාර්ථක කරගන්න ඕන තව අදහසක් ජීවිතේට ලං කරගන්න. මේ තමයි දින 1000 මන්ත්‍රය. අද මම මේ කතාව කියන 42 වෙනි දවසේ. අද මම මගේ කතාවට මාතෘකා කරගන්නේ තවත් එක මහත්මයෙක් අපේ වීඩියෝස් බලලා දාපු කමෙන්ට් එකක් ගැන. ඉතින් මට තේරෙනවා අපි මේ දාන වීඩියෝස් බලලා ඔයාගේ ජීවිතේ පියවරෙන් පියවර වෙනස් වෙන්න පටන් අරගෙන තියෙන්නේ කියලා. ඒක දැනුණාම මගේ හදවතට ලොකු සතුටක් දැනෙනවා. ඉතින් ඒ මහත්මයා කතාව තමයි එයා කියනවා එයා ළඟ 3 වීලර් එකක් තිබ්බලු. හැබැයි AC දාගෙන කාර් එක යන්න ඕන නිසා ඒක විකුණලා පරණ කාර් එකක් ගත්තා කියලා. ඉතින් මේ කාර් එක හැමදාම ලෙඩ හදනවා, තෙල් ගහ ගන්න අතේ සල්ලිත් නෑ. දැන් ගෙදර නිකන් පාක් කරලා තියෙනවා. දැන් ගත්ත ගාන වගේ විකුණ ගන්නත් බෑ කියලා එයා කියනවා. ඉතින් මට හරි සතුටුයි ඒ වගේ විවෘතව මේ ගැන කතා කරන එක ගැන. එහෙම විවෘතව කතා කරන්න ශක්තියක් තියෙන්නේ බොහොම සුළු පිරිසකට පමණයි. එහෙම ශක්තියක් තියෙන කට්ටියට මං දන්නවා අනිවාර්යයෙන්ම ජීවිතේ ගොඩ යන්නම පුළුවන්. ඉතින් ඔයත් බලන්න, ඔයා කරන දේවල් ඔයා කරන්නේ රටේ ලෝක මිනිස්සුන්ට පේන්නද? නැත්තම් මේ ගැන දැනුවත්කමක් නැතුවද? මම මගේ වීඩියෝස් වල මුලින් ඉඳන් කියනවා, ඔයාට ලක්ෂරීස් පාවිච්චි කරන්න හැකියාවක් නැත්තම් ණය වෙලා ලක්ෂරීස් වලට යන්න එපා. ඔයා මුලින් ආයෝජනයක් කරන්න. ඒකෙන් එන ලාභයෙන් ඔයා ලක්ෂරීස් වලට යන්න. මම මේ කතාව දිගටම කියනවා. ඉතින් ඔයාට ඔය තියෙන ස්ට්‍රෙස් එක, පීඩනය, ඔයා ඔළුවේ හදාගෙන තියෙන්නේ ඔයා අනවශ්‍ය දේවල් ඔයා ළඟා කරගත්ත හින්දා තමයි. ඒක කවුරුත් ඔයාට ළඟා කරලා දුන්නේ නෑ. ඔයාම තමයි ඔය දේ ඔයාට ළඟා කරගෙන තියෙන්නේ. ඉතින් ඒ මහත්මයා කියලා තියෙනවා එයා ඒ කාර් එක විකුණලා ඒකෙන් ආයෝජනයක් කරනවා කියලා. ඉතින් මට ගොඩක්ම සතුටුයි මම මේ කියලා දෙන දේවල් අනුසාරයෙන් එක්කෙනෙක්ගේ හරි ජීවිතේ වෙනස් කරගන්නවා. ඒක තමයි මම ලබන ලොකුම ජයග්‍රහණය. ඔයා තනි තනි පුද්ගලයා විදිහට වෙනස් වෙනකොට කාලයක් යද්දි මේ ලංකාවේ මිනිස්සු හිතන විදිය වෙනස් කරන්න පටන් ගන්නවා. එතකොට අපිට මේ පුංචි ශ්‍රී ලංකාව ලස්සන තැනක් කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලා ඔක්කොම මගේ මේ අදහසත් එක්ක එකතු වෙන්න කියලා මං ඔයාලට ආදරයෙන් මතක් කරනවා. මම අදත් කියනවා, ඔයා පළවෙනි වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ, ඔයා දැම්ම අපේ unlimitedyou.lk YouTube channel එකට එන්න. මේක ඔයාගේ ජීවිතේ මහා පෙරළියක් වෙන තැන. අපේ මේ channel එකේ මේ වෙනකන් දාලා තියෙන දිග වීඩියෝස් ටික එක දිගට ෆලෝ කරන්න. අනිවාර්යෙන් ඔයාට ගොඩ යන්න පුළුවන්. මම අදත් මතක් කරනවා, world number 1 YouTube channel එක අපේ මේ පුංචි ශ්‍රී ලංකාවෙන් හදමු. අපේ මේ පුංචි රට මේ ලෝකේ බ්‍රෑන්ඩ් එකක් කරමු. එහෙනම් එන්න මාත් එක්ක අපි මේ ලෝකේ හොල්ලමු. අපේ YouTube channel එකේ link එක Instagram සහ TikTok වල bio එකේ තියෙනවා. ඒ වගේම Facebook වල first comment එකේ දාලා තියෙනවා. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක.